මගේ ජීවිතයේ කිසිදා අමතක නොවන එයට ආදරයේ මේ ලිපිය ලියන්න වාඩි වූ මොහොතේම මගේ ඇස්වල කඳුළු නතර වුණා. මොකද ඔයා ගැන ලියන එක මට මතකයක් නෙමෙයි, අවසන් නොවන වේදනාවක්. වසර 10ක්, ඔව් සම්පූර්ණ වසර 10ක් මම ආදරය කළේ ඔයාට විතරයි. ඔයාගේ නම හිතේ තියන්නේ නැතුව මම කිසි දවසක නිදාගෙන නැහැ. මගේ ජීවිතේම ඔයාගේ මතකවල සෙවණැල්ලයට ගෙවිලා ගියා. මම hina වුණ දවස්වලත් එතුලෙන් අඬමින් හිටියා. මොකද මගේ සිනාවට හේතුවත් ඔයයි, මගේ කඳුළු වලට හේතුවත් ඔයයි. ඔයා මාව නොතකා හිටපු එක දවසක්වත් මට යුගයක් වගේ දැනුණා. එහෙම හිටපු ඔයා දවසක මාව දාලා සදාකාලිකව යයි කියලා මම හිනෙන්වත් හිතුවේ නැහැ. ඔයා ගිය දවසේ ඉඳලා මම ජීවත් වෙන්නේ නැහැ. හුස්ම විතරක් යනවා. හැම රාත්‍රියකම කවුරුත් නොදැන මම ඇඬුවා. මගේ කඳුළු වලින් තලපාව තෙමුණු රාත්‍රිය ගොඩාක් තිබුණා. ඔයාගේ පරණ මෙසේජ් බලලා ඇඬුවා. අපේ ෆොටෝ බලලා හදවත කඩා වැටුණා. එයි මෙහෙම වුණේ කියලා දවස් වාරයක් මගෙන් මෙහුවා. මම යන හැම තැනකම ඔයාගේ මතක විතරයි. ගීතයක් ඇහුණත් ඔයා, වෙස වැටුණත් ඔයා, හඳ දිහා බැලුවත් ඔයා. මගේ හදවත ගෙහෙන හැම තත්පරයක්ම ඔයාගේ නමම ඇහෙනවා. එය දැන් මගේ ජීවිතය නැහැ කියලා හිත සංසුන් කරන්න මම කොච්චර උත්සාහ කළත් ඔයාව අමතක කරන්න බැරි වුණා. ඔයාගේ මතකය බරි කරන්න හැදුවා. ඒත් ආදරේ මෙරුනේ නැහැ. අද වෙනකම් මගේ හදවතේ ඔයා දාලා ගිය තුවාලය සුව වෙලා නැහැ. ගොඩක් අය ආවා, ගොඩක් අය කතා කළා. ඒත් ඔයාගේ තැන කාටවත් ගන්න බැරි වුණා. මොකද මම ඔයාට ආදරය කළේ මේ ලෝකේ වෙන කාටවත් ආදරය කරන්න බැරි තරමට. අදත් මම ජීවත් වෙන්නේ පුංචි බලාපොරොත්තුවක් නිසා, දවසක ඔයා ආයෙත් හැරිලා බලයි කියලා. ඔයාව අමතක කරන උත්සාහ කරලා පරාජය වුණු මිනිහෙක් මම අදත් ඔයාගේ මතක තුරුල් කරගෙන නිදා ගන්නවා. ඔයාගේ නම හිතෙන් හිතාගෙන එහෙරෙනවා. ඔයා නැති මේ ජීවිතයක් වගේ නෙමෙයි ආදරයේ. හැම දවසකම මෙරන්නේ නැතුව මෙරන දඬුවමක් වගේ. අවසානයේ එක දෙයක් විතරයි, මම ඔයාව අමතක කළේ නැහැ. අමතක කරන්නත් බෑ. මගේ සොහනේ පවා අන්තිමට වචනේ ඔයාගේ නම වෙයි. ආයෙත් එන්න. එක් වතාවක් විතරක් ඔයාගේ අඬ අහන්න මේ පණ තවමත් බලාගෙන ඉන්නවා. ඔයා නැති හැම දවසකම මගේ හීන හැමින් කැඩමින් තියනවා. ඒත් අද ඔයාට ආදරය කරන එක හදවත නවත්තලා නැහැ. හදවත කතා කරනවා. ආදරය දෙනුණු හදවත් වලට හඬ ඔයාගේම ආදරයක් මේ වචනවල තියෙනවා නම් follow and subscribe කරන්න අමතක කරන්න එපා.